ශ්‍රී ලංකාවේ කොළ පාට සර්පයන්ගෙන් එක්කෙනෙක් තමයි මේ ඇහැටුල්ලා නොහොත් ඇස්ගුල්ලා. ඉතින් ලංකාවේ තෙත් කලාපයේත් වියළි කලාපයේත් කියලා වෙනසක් නෑ, හැම තැනම වගේ දකින්න ඉන්න සර්පෙක් තමයි මේ ඇස්ගුල්ලා නොහොත් ඇහැටුල්ලා. ඉතින් ගැමියෝ විවිධ ජනප්‍රවාදයේ විශ්වාස කරනවා මේ ඇහැටුල්ලා නොහොත් ඇස්ගුල්ලා මිනිසුන්ගේ ඇස් ගලවනවා කියලා. ඉතින් එහෙම කිසි දෙයකට බය වෙන්න දෙයක් නෑ. මෙයා අහිංසක විස අඩුම සර්පයෙක්. ඒ කියන්නේ නිර්විස සර්පයෙක්. ඉතින් ඔයාලත් පරිසරයේදී මේ සර්පයාව දැක්කොත් මරන්න යන්න එපා. හරිම අහිංසක සතෙක්. දැක්කද දකිද්දි බයක් ඇති වෙනවා. ඒ වුණාට කිසිම විසක් නැති අහිංසක සතෙක් තමයි මේ ඇහැටුල්ලා නොවත් ඇස්ගුල්ලා. සමහර විට මේ කට්ටියට ඇහැටුල්ලා කියලා හඳුන්වන්නේ පරිසරයේ අපේ ඇස් මට්ටමින් ඉන්න පඳුරු වල ගස්වල ඉන්න නිසා.